iBond traders අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ට්‍රේඩ් වලින් බොහෝ දෙනෙක් ලොස් වෙන්නේ ඇයි කියන කාරණාව සහ නිවැරදි ආකාරයට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කොහොමද කියන එක අද වීඩියෝ එකෙදී පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඕගොල්ලෝ දන්න දෙයක් තමයි ට්‍රේඩ් කරන්න ගිහිල්ලා ප්‍රතිශතයක් විදියට ගත්තොත් 95 දෙනෙක් ලොස් වෙන අතරේ 2ක් වගේ ප්‍රමාණයක් තියෙන කැපිටල් එක කන්ටිනියු කරගෙන යන අතරේ 2ක් 3ක් වගේ තමයි ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්නේ. ඉතින් ඒකට හේතුව තමයි ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්න හැමෝටම බෑ. මේකට හොඳ ඉවසීමක් තියෙන්න ඕන, හොඳ මානසික මට්ටමක් තියෙන්න ඕන, ටෙක්නිකල් ඇනලයිස්, ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියන හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕන. ඉතින් මම අද චුට්ටක් පෙන්නන්නම් ටෙක්නිකල් ඇනලයිස් නොලෙජ් එක භාවිතා කරගෙන කන්ෆර්මේෂන් 4ක් වගේ අරගෙන නිවැරදිව ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මම දන්නවා මේ වීඩියෝ එක කීයටවත් එක්ස්පර්ට් කෙනෙක් මේක බලන්නේ නැහැ. ක්‍රිප්ටෝ වලට අලුතෙන් ආපු බිගිනර් කෙනෙක් තමයි මගේ වීඩියෝස් මේ වගේ වීඩියෝස් බලන්නේ. ඉතින් මම ඔයාලට යෝජනා කරන එක දෙයක් තමයි ඔයා මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් වලට අලුත් නම් දැන් ඔයා ෆොරෙක්ස් කරලා වෙන්න පුළුවන්, වෙන මොකක් හරි ට්‍රේඩින් කරලා වෙන්න පුළුවන්. නමුත් ක්‍රිප්ටෝ වල තියෙන්නේ සහමුනින්ම වෙනස් දෙයක්. ඒකට කියන්නේ ක්‍රිප්ටෝ කියන්නේ හයි වොලටිලිටි එකක් තියෙන මාකට් එකක්. කොයි වෙලාවෙ ලොකුවට අප් වෙයිද දන්නේ නැහැ. කොයි වෙලාවෙ ලොකුවට කඩන් වැටෙයිද දන්නේ නැහැ. ඉතින් මේ වොලටිලිටි එක නිසා ඔයාලට ෆන්ඩමෙන්ටල් ටෙක්නිකල් නොලෙජ් එක ගොඩක් අඩු නම් ඔයා ලොකු ලෙවරේජ් වලින් පොඩි ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන්න යන්න එපා. මේක ස්කැල්පින් කරන්න හොඳයි මේ 15 මිනිත් 1 මිනිත් වගේ දේවල්. නමුත් හොඳ කියන්නේ බිගිනර් කෙනෙක්ට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න කිසිසේත්ම යොදා ගන්න අමාරුයි මෙන්න මේ 15 මිනිත් වගේ ටයිම් ෆ්‍රේම්. නමුත් මේක සපෝට් ලයින් ඒව දාගෙන කරන්න පුළුවන්. ඒක ටිකක් රිස්ක් එක වැඩි අනිත් මෙතඩ් වලට සාපේක්ෂව. ඉතින් බිගිනර් කෙනෙක්ට හොඳයි සාමාන්‍යයෙන් 1 hour වගේ ටයිම් ෆ්‍රේම් එකක් යොදාගෙන ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන් නම්. ඉතින් ඔන්න මම දාගත්තා 1 hour chart එක. දැන් 1 hour හොඳයි, 4 hour හොඳයි, 1 day මේ වගේ ඒවා හොඳයි. ඉතින් මම මේකට දාගන්නම් RSI ඉන්ඩිකේටර් එක. RSI ඉන්ඩිකේටර් එක සාමාන්‍යයෙන් අපි බහුලව භාවිතා කරන ඉන්ඩිකේටර් එකක්. මේ ඉන්ඩිකේටර්ස් කියන එකට ඇවිල්ලා මම මෙතන දාගන්නම්කෝ RSI කියලා, relative strength index. මේක settings වෙනස් කරගන්න පුළුවන්. නමුත් default settings ටිකෙන් අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලොන්ට ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. RSI ගැන මුලදිම වීඩියෝස් කරලා ඇති. ඊට පස්සේ MFI මේ වගේ ගොඩක් දේවල් ගැන වීඩියෝස් කලින් කරලා තියෙනවා. මගේ technical analyze playlist එකට ගියාට පස්සේ ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න කලින් තියෙන වැදගත්ම දෙයක් තමයි මෙන්න මේ support line resistance lines කියන ඒවා. ඉතින් නිවැරදිම ආකාරයට support line resistance line නදගන්න විදිය ගැන මම ඕගොල්ලොන්ට කලින් ඕන තරම් වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් බලන්න මෙන්න මේ හරියෙන් හොඳ support line එකක් අපිට දාගන්න පුළුවන්. resistance line එකක් දාගන්න පුළුවන්. මේ හරියෙන් හොඳ support line එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ හරිය තව support line එකක් යනවා. ඊට පස්සේ එතනින් උඩට ගියාම මේ හරියෙත් තියෙනවා මේ හරියෙත් හොඳ සපෝට් ලයින් තියෙනවා. ඉතින් මේ වගේ තැන් වලට අපිට දාගන්න පුළුවන් මේ හරියට වගේ මේ හරිය දිගටම තියෙනවා. ඉතින් මෙන්න මෙතෙන්ට දාගන්න පුළුවන් ඔන්න සපෝට් ලයින්. හරි සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් ලයින්. ඉතින් මේ මම කලබලයට දාලා පෙන්නුවට මම මේවයි මුල ඉඳලම මේගොල්ලෝ කියන්නේ මේවා කරන විදිය ගැන බිඳුවේ ඉඳලම මම ඕගොල්ලන්ට වීඩියෝස් දාලා තියෙනවා. කරන විදිය දාලා තියෙනවා සපෝට් ලයින් රෙසිස්ටන්ට් ලයින් අඳින වීඩියෝ සීරීස් එකේදී. වීඩියෝස් දෙකක් හෝ එකක් ඇති ඒ සීරීස් එකේදී. ඉතින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න එක කන්ෆර්මේෂන් එකක් විදියට අපිට සපෝට් ලයින් රෙසිස්ටන්ට් ලයින් භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව හොඳම එන්ට්‍රි පොයින්ට් එකක් තමයි ඩයිවර්ජන්ස් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ හරියේ ඩයිවර්ජන්ස් එකක් තියෙනවා. ඉතින් මම දාගන්නවා 4 hour time frame එක. ඉතින් 4 hour time frame එකේ දැන් ඔයා හිතන්න මාකට් එක නිකන් මේ හරිය වගේ තියෙනවා කියලා. මම මෙන්න මෙතන ඉඳලා මෙන්න මේ දිග කැන්ඩල් එකේ ඉඳලා මෙන්න මෙතෙන්ට අඳ ගන්නවා පොඩි ට්‍රෙන්ඩ් ලයින් එකක්.
මම මේ භාවිතා කරන්න යන්නේ ඩයිවර්ජන්ස් එකක් කරහා ට්‍රේඩ් එකකට එන්ටර් වෙන විදිය. ඒක එක කන්ෆර්මේෂන් එකක්. හරිද? ඔයා ඩයිවර්ජන් එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති කෙනෙක් නම් මම ඩයිවර්ජන් ගැන දාලා තියෙනවා. ඩයිවර්ජන් එකක් කියන්නේ මොකක්ද කියන තැන ඉඳලා මේකේ තියෙන වර්ග මේ හැම දෙයක් ගැනම වීඩියෝ 4ක් දාලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම බලලා ඉන්න. ඔන්න මෙතන එක ට්‍රෙන්ඩ් ලයින් එකක් දාගන්නවා. ඊට සමානවම තියෙන මෙන්න මෙතන RSI ඉන්ඩිකේටර් එකේ මෙන්න මෙතනනේ අපි දාගත්තේ. ඊට සමානවම දාගන්නවා මෙන්න මෙතෙන්ට තව ට්‍රෙන්ඩ් ලයින් එකක්. එතකොට බලන්න මාකට් එක ඇවිල්ලා තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක ඇවිල්ලා තියෙන වෙලාවක මාකට් එකේ මෙන්න මෙතන මේ දෙක යා කරනවා RSI එකේ මේ දෙක යා කරනවා. එතකොට අපිට මෙතන hidden bullish divergent එකක් විදියට අඳුර ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට මාකට් එකක් අප් වෙන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා divergence එකක් දැක්ක පමණින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. අපි ඒකට තව කන්ෆර්මේෂන් එකක් ගන්නවා. අපිට පුළුවන් මේ හරියා කරලා හොඳ ට්‍රෙන්ඩ් ලයින් එකක් දාගන්න. මේ පොයින්ට් කීපයක්ම ටච් කරලා තියෙනවා. මේක තව ටිකක් පල්ලෙහාට ගත්තොත් මේක ඇඩ්ජස්ට් කරගත්තොත් හරියට මේ පොයින්ට් කීපයක්ම ටච් කරලා තියෙනවා. අපි ට්‍රෙන්ඩ් ලයින් අඳිද්දි බොඩි කැපෙන්න අඳින්නේ නැහනේ. ඔන්න කීපයක්ම ටච් කරලා තියෙනවා. එතකොට මෙතන හොඳ ට්‍රෙන්ඩ් ලයින් එකක් ඕගොල්ලොන්ට අඳුර ගන්න පුළුවන්. දැන් ඔයා හිතන්න මාකට් එක මේ ඉසව්වේ තියෙන වෙලාවක ඔයා මේක ඇඳ ගන්නවා කියලා. එතකොට බලන්න දැන් මෙන්න මෙතන ඩයිවර්ජන්ට් එකකින් එක කන්ෆර්මේෂන් එකයි. ඊට පස්සේ මෙන්න මෙතන සපෝට් ලයින් එකෙන් තව කන්ෆර්මේෂන් එකයි. එතකොට කන්ෆර්මේෂන් දෙකයි. ඊට පස්සේ අපි බලමු දැන් මාකට් එකට මෙන්න දැන් මේ හරියන මාකට් එක තියෙන්නේ. මේකට අපි Fibonacci retracement tool එක දාලා බලමු. හරිද? ඔන්න මම මෙතන low එකේ ඉඳලා මෙතන high එකට ඇඳ ගන්නවා Fibonacci. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් golden pocket එකේ ඉන්නේ මෙන්න මෙතෙන්ට. golden pocket එකේ ඉන්නේ මේ ස්ථානයට. ඔන්න මම ඒකත් මාක් කරගන්නම්. red triangle එකක් දාලා මෙන්න Fibonacci වල golden pocket එක. හරිද? ඔන්න බලන්න එතකොට confirmation set එකක් අපිට තියෙනවා. මෙතන divergent එකක් තියෙනවා. මෙතන trend line එක තියෙනවා. support line එක තියෙනවා. ඊට පස්සේ මෙතන මේ trend line එක මෙතන break වෙලා තියෙනවා. ඉතින් මේ වගේ confirmation ගොඩක් තියෙනවා. අපිට දැන් මේ බලන්න confirmation මෙතන ගොඩක් තියෙන නිසා මේ වගේ තැනකින් trade එකකට entry එකක් ගන්න පුළුවන්. මීට අමතරව දැන් මේ වගේ එකක් දැක්කහම නිකන් ඔයාලට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න තව ටිකක් සැටිස් මදි නම් වගේ ඔයා දාගෙන බලන්න 1 day time frame එක. බලන්න 1 day time frame එක. මෙන්න මේ 1 day time frame එකේ දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ down trend එකේ මෙහෙම පල්ලෙහාට එනවා. මෙන්න මේ වගේ candle set එකක්. මේ බලන්න මේ down trend එකේ යන candle set එකේ මේ down trend එකේ එකකට එකක් දැන් එකකට එකක් green candle එකකින් break වෙලා නැහැ. මේ set එකේ එකකට එකක් green candle එකකින් break වෙලා නැහැ. මෙන්න මෙතන වෙලා තිබුණත් මෙතන confirmation නැති හින්දා ඒක අපිට ගන්න අමාරුයි. දැන් බලන්න මෙන්න මෙතන. හරිද? මෙන්න මෙතන මේ හැදිච්ච candle එකේ high එක මේ candle එකෙන් break කරලා තියෙනවා. එතකොට මෙන්න මේක අපිට එක confirmation එකක් විදියට ගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ එක candle එකක one day chart එකේ එක candle එකක high එකක් තව candle එකකින් break කරනවා. ඒ වගේම තමයි low එකක් break කරත් ඒක තව signal එකක් විදියට අපිට ගන්න පුළුවන්. දැන් මෙතනත් ඒ දේ වෙලා තියෙනවා. ඊට පස්සේ එහෙම මෙතනත් මේක break කරලා චුට්ටක් up වෙලා තියෙනවා. මේකේ low එක break කරන් ගොඩක් පල්ලෙහාට වැටලා තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන මේ candle එකේ high එක break වෙලා තියෙනවා මෙන්න මෙතනින්. හරිද? ඔන්න මම නැවතත් ඕනනම් දාගන්නම් 1 hour time frame එක. 1 hour time frame එක දාගන්නම්. ඔන්න මම එක එක දේවල් පාවිච්චි කරලා confirmation set එකක්ම ගත්තා. එතකොට ඔයාට trade එකකට enter වෙන්න හොඳ point එකක් තමයි මෙන්න මෙතනත් හොඳයි. මෙතනින් ඔයා නිකන් trade එකකට enter වුණොත් ඔයාට stop loss එක විදියට දාගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටිකක් පල්ලෙහා තැනක් මේ හරිය වුණත් දාගන්න පුළුවන්. නැත්තම් ටිකක් රිස්කි පොසිෂන් එකකට එන්න නම් මේ හරිය වගේ ඒ කියන්නේ මේ සපෝට් එකට ටිකක් ગેප් එකක් තියලා මේ වගේ තැනක් දාගන්නත් පුළුවන්. ඉතින් ඔයා මේ වගේ තැනකින් ට්‍රේඩ් එකකට පුංචි වගේ තියෙන කැපිටල් එකකින් 100ට එකක් වගේ දාලා එන්ටර් වුණාට පස්සේ
මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකත් බ්‍රේක් කරගෙන දැන් මම මේ මෙතන ඇදලා තියෙන්නේ කලින් දවසේ කැන්ඩල් එකේ හයි එක අර 1 day chart එකෙන් එතන හයි එක තමයි මෙතන ඇදලා තියෙන්නේ. මේකත් බ්‍රේක් කරලා මාකට් එක අප් වුණොතින් ඔයාට මෙතනින් එන්ටර් වෙච්ච ලොං පොසිෂන් එකට තව ටිකක් වැඩිපුර ගාණක් එකතු කරලා ඒක තව ටිකක් කන්ටිනියු කරන්න පුළුවන්. බලන්න මෙන්න මේ වගේ එකක් මෙන්න මේ වගේ හොඳ කන්ෆර්මේෂන් එකක් අරගෙන ට්‍රේඩ් එකකට එන්ටර් වුණොත් ඔයාට හොඳ මාජින් එකකට යන්න පුළුවන්. දැන් මෙතන 104ක්නේ 10 ලෙවරේජ් එකෙන් එන්ටර් වුණොත් 140ක්. එතකොට ඔයාට හොඳ සාර්ථක ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. මේ වගේ කන්ෆර්මේෂන් ගොඩාක් භාවිතා කරලා ට්‍රේඩ් එකකට එන්ටර් වුණොත්. ඉතින් බලන්න මෙතන මම කලින් කිව්වා වගේ සපෝට් ලයින් එක, ඩයිවර්ජන්ට් එක, ට්‍රෙන්ඩ් ලයින් එක, ෆිබොනාචි කලින් දවසේ කැන්ඩල් එකේ හයි එක කන්ෆර්මේෂන් 5කටත් වඩා ආසන්න ප්‍රමාණයක්. ඉතින් තව ඉන්ඩිකේටර්ස් භාවිතා කරන කෙනෙක්ට තව කන්ෆර්මේෂන් ගන්න පුළුවන් මේ වගේ තැනක් ටාගට් කරොත්. එතකොට මම ඔයාලට කියන්නේ මෙන්න මේ වගේ නිකන් දැක්ක පළියට ඒ කියන්නේ දැක්ක පළියට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න එපා. එක ස්ට්‍රැටජි එකක් භාවිතා කරලා මෙන්න මේ වගේ කන්ෆර්මේෂන් 4ක් 5ක් භාවිතා කරලා හොඳ ස්ටොප් ලොස් එකක් දාගෙන හොඳ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. එතකොට ඔයාලට පුළුවන් ලොස් වීමේ සම්භාවිතාවය ගොඩක් දුරට අඩු කරගන්න. ඒ වගේම තමයි ට්‍රේඩ් එකකට එන්ටර් වෙද්දී අලුත් කෙනෙක් නම් ලොකු ලෙවරේජ් වලින් ට්‍රේඩ් කරන්න එපා. මේ වගේ ලොකු ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරද්දී අපි ලොකු ලෙවරේජ් වලින් ට්‍රේඩ් කරන්නේ නැහැ. ටයිම් ෆ්‍රේම් එක ලොකු වෙන්න අපි ලෙවරේජ් එක කුඩා කරනවා. සාමාන්‍යයෙන් මේ වගේ ඒකට 10 වගේ ලෙවරේජ් එක හොඳයි. ඊට වඩා අඩු වෙන තරමට තවත් හොඳයි. මොකද අපිට ලොකු වෙලාවක් අල්ලන් ඉන්න පුළුවන්. ඉතින් දැන් අපි හිතුවොත් දැන් අපිට හිතෙන්න පුළුවන් මාකට් එක බූලිෂ් පැත්තට නැත්නම් මාකට් එක ෆ්ලිප් වුණා කියලා. ඒ කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක නතර වෙලා සමස්ත බිට්කොයින් වල ඩවුන් ට්‍රෙන්ඩ් එක නතර වෙලා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට හැරුණා කියලා. නමුත් මම හිතන විදියට මම සාමාන්‍යයෙන් හිතන් ඉන්නේ මේකේ මාකට් එක සම්පූර්ණම රිවර්සල් වෙන්නේ මෙන්න මේ 18100 මෙන්න මේ හරිය සෝන් එක බ්‍රේක් වුණොත් විතරයි මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට හැරෙන්නේ. මම මේ ට්‍රේඩ් එක ඒ කියන්නේ මේ මෙතන බ්‍රේක් කරනකම් සාමාන්‍යයෙන් ලොකු ලෝන් වලට එන්ටර් වෙන්නේ නැහැ. ස්කැල්පින් කරනවා මේ වගේ දේවල් කරනවා. නමුත් මේක බ්‍රේක් කරනකම් මම ලොකු ලෝන් වලට මෙතන එස්ටැබ්ලිෂ් වෙනකම් මම ලොකු ලෝන් වලට එන්ටර් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම හොඳ සපෝට් ලයින්, රෙසිස්ටන්ට් ලයින් ඇඳගෙන ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. මාකට් එකේ ඩිරෙක්ෂන් එක තීරණය කරන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම හොඳ සපෝට් ලයින්, රෙසිස්ටන්ට් ලයින් භාවිතා කරන්න වෙනවා. ඉතින් මම නිකන් අර මාතෘකාව වලින් පිට ඔයගොල්ලෝගේ දැනුමට අලුත් දෙයක් එකතු කිරීමේ බලාපොරොත්තුවෙන් තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. මම ඉදිරි වීඩියෝ සීරීස් වලදී අරන් එනවා KuCoin exchange එකක් හදන විදිය ගැන. දැන් KuCoin එකේ තියෙනවා පුංචි දේවල් ටිකක් Binance එකේ නැති ඕගොල්ලන්ට පෙන්ලා දෙන්න ඕන දේවල් ටිකක්. ඉස්සරහට ඒ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මම ආරාධනා කරනවා. එහෙනම් කාලය අරගෙන මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි.